subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න. තවත් බොහෝ විට බොහෝ දෙනෙකුට ඇති වෙන ගැටලුවන්නේ hand wheel එක. ඒ කියන්නේ balancing wheel කියන්නේ machine එකේ රෝදේ එක්ක තද කරන්න බෑ, එක්ක බුරුල් කරන්න බෑ. ඔය වගේ ප්‍රශ්න. එතකොට ඒකට හේතුව තමයි බොහෝ දුරට මේ stop motion washer එක. මේක හයි කරනකොට අපිට සාමාන්‍යයෙන් අපි හයි කරන්නේ මේ ඇතුළත තියෙන කට්ට දෙක පොඩ්ඩක් ඇතුළට නැමිලා තියෙනවානේ. ඒ ඇතුළට නැමිලා තියෙන පැත්ත hand wheel එකේ bush එක ඇතුළට හිටින විදිහනේ. එතකොට අපිට හයි කරන්න පුළුවන් එක්ක මේ පැත්තට. එහෙම නැත්නම් මේ පැත්තට. ওই විදිහට කට්ට දෙකක් උඩට හෝ එක කට්ටයක් යටට එහෙම නැත්නම් කට්ට දෙකම යටට එකක් උඩට ওই විදිහට හයි කරන්න පුළුවන්. බොහෝ විට මෙහෙම හයි කරපුවාම hand wheel එක හරි විදිහට හයි වෙනවා. ඒ කියන්නේ බුරුල් කරන්නත් පුළුවන්, තද කරන්නත් පුළුවන්. සමහරක් වෙලාවලදී මේ අතර තිබ්බහම හරියන්නේ නැති වෙලාවල් තියෙනවා. ඒ වෙලාවට අපිට පුළුවන් මේ washer එක අනිත් පැත්ත හරවලා මේ ඇතුළත තියෙන කට්ට දෙක පිටට බර වෙලා හිටින පැත්තට අරගෙන එක කට්ටයක් උඩට හිටින විදිහට හෝ කට්ට දෙකක් උඩට හිටින විදිහට හයි කරන්න. එතකොට මේ washer එක හයි කරන්න පුළුවන් පැති හතරටම. මේ අතට පුළුවන්, මේ අතට පුළුවන්, එහෙම නැත්නම් මේ අතට පුළුවන්, එහෙමත් නැත්නම් මේ අතට පුළුවන්. ඔය හතර විදිහෙන් එක විදිහකට කොහොමත් hand wheel එක හරියට හිර වෙනවා. එහෙම හිර වෙන්නේ නැත්නම් bush එකේ හරි මේ stop motion wheel එකේ ප්‍රශ්නයක් හරි එතකොට නැත්නම් මේ stop motion wheel එකේ මේ පොඩි stop motion screw එකට තවු ඉදලා තියෙන තැනේ වරදක් නිසා හරි තමයි එහෙම වෙන්නේ. අර මං කිව්ව විදිහට මේ washer එකේ පැති මාරු කරලා හතර පැත්තෙන් එක පැත්තකට හරියට hand wheel එක බුරුල් වෙන විදිහටත් හරියට තද වෙන විදිහටත් හදා ගන්න පුළුවන්. හරි පැත්ත බලලා stop motion washer එක දාගෙන stop motion wheel එක දාලා stop motion screw එක දාලා screw එක හොඳට තද කරගත්තට පස්සේ නිදහසේ hand wheel එක බොයින් නොතනලාට කැරකෙන්නත් මහන වෙලාවට machine එක කැරකෙන විදිහටත් අපිට හදා ගන්න පුළුවන්. සමහරක් වෙලාවට ඔතන මොනවා කරත් හරියන්නේ නැති වෙලාවල් එනවා washer එක කොයි පැත්තට දැම්මත්. එතකොට අර මම කලින් කිව්වා වගේ බලන්න ඕනේ hand wheel එකේ එතන ඝනකම වැඩි වෙලාවල් වල එහෙම වෙන වෙලාවල් තියෙනවා. ඔය stop motion wheel එකේ තියෙන stop motion ඇනේ දාන්න තියෙන සිදුර ඕනට වඩා මැද්දට තියෙනකොට ඒ වගේ වෙනවා. සමහරට washer එකේ ප්‍රශ්නයක් වෙන්නත් පුළුවන්. ඒක ටිකක් බලන්න ඕනේ. subscribe කරන්න, bell icon එක click කරන්න, like කරන්න, comment කරන්න, share කරන්න.